ආයුබෝවන් ඔයාලා හැමෝටම සුබ දවසක්. අදත් මගේ channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම අද නිවිති වලින් රසට තෝස් එකක් හදාගන්න විදිය තමයි කියලා දෙන්න හදන්නේ. ඉතින් මෙන්න මේ විදියට හොඳට මෙලෙකට මේක අපිට හදාගන්න පුළුවන්. එළවලු කන්න අකමැති පුංචි බබාලාටත් අපිට මේක මේ විදියට හදලා කවා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අසනීප වෙලා ඉන්න අයටත් මේක ගොඩාක් හොඳයි. දියවැඩියාව කොලෙස්ටරෝල් වගේ ලෙඩ තියෙන අයටත් මේක ගොඩාක් හොඳ ඖෂධීය කෑමක්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති වෙයි කියලා. එහෙනම් බලමු කොහොමද මේක හදන්නේ කියලා. මම මෙතන නිවිති ග්‍රෑම් 300ක් අරගත්තා. මේක හොඳට සෝදලා වතුර බේරෙන්න තියලා අරගන්න. වතුර ටිකක් මේ විදියට කොලවලා තිබුණාට කමක් නැහැ. අපි මේක වතුර දාලා නෙවෙයි තම්බ ගන්නේ, වාෂ්පෙන් තම්බ ගන්න නිසා මේ කොලවල තියෙන වතුර අපිට ඇති. ඉතින් මෙන්න මේ විදියට අපි දැන් මේක අපේ සාස් පානට දාලා මේක දැන් හොඳට අපි මැල වෙනකන් මේක වහලා තියමු. ඉතින් ටික වෙලාවකින් මේ විදියට ඇරලා කලවම් කරන්න. ඉතින් මේක ටිකක් කලවම් කරලා ආයෙ වහලා තියන්න. ඉතින් මේ හොඳට වතුර මේ විදියට උනලා තියෙනවා. ඉතින් මේ වතුරෙන්ම ටිකක් හොඳට මේක මේ විදියට මැලවෙන්න අරින්න. ඉතින් අපි මේක අඹර ගන්න ඕනේ. මේක අඹර ගන්නෙත් මේකේ තියෙන වතුර වලින්ම තමයි. අපි වෙනම වතුර එකතු කරන්නේ නෑ මේකට. ඉතින් දැන් අපි අපේ නිවිති ටික මේ විදියට අපේ බ්ලෙන්ඩර් ජාර් එකට දාලා මේක හොඳට අපි අඹර ගන්න ඕනේ. ඉතින් මම දැන් මේකට එකතු කරනවා පොඩියට කපාගත් සුදු ලුණු බික් දෙකක්. ඒ වගේම පොඩි අවුමිරිස් කරල් දෙකකුත් මම මෙතනට එකතු කරගන්නවා. ඔයගොල්ලෝ පුංචි බබාලාට මේක දෙනවා නම් අවුමිරිස් එකතු කරගන්න එපා. ඉතින් දැන් මම මේක හොඳට අඹරගෙන ආවා. මේක හොඳ පේස්ට් එකක් වෙන්න මේ විදියට මේක අඹර ගන්න. ඉතින් හොඳට පේස්ට් එකක් වුණොත් තමයි අපේ මිශ්‍රණයට මේක හොඳට දැවටෙන්නේ. ඉතින් දැන් අපි මේක පැත්තකින් තියලා අපි පිටි එක හදාගමු. මේ විදියට භාජනයකට අපි අපේ පිටි ටික එකතු කරගමු. මම මෙතනදී පිටි කෝප්ප 2මාරක් එකතු කරගත්තා. තෙල් මේස හැඳි එකයි. ලුණු තේ හැඳි එකක් මම මෙතනට දාගන්නවා. ඔයගොල්ලෝ රස අනුව ලුණු අඩු වැඩි කරගන්න. ඉතින් ඊට පස්සේ මම වතුර ටික ටික දාලා මේක හොඳ උකු බැටර් එකක් වෙන විදියට මේක හදා ගන්නවා. ඉතින් ඊට පස්සේ මම ඒ අතරතුරේදී අඹරගත්තු අපේ නිවිති මිශ්‍රණයත් මේකට එකතු කරගන්නවා. ඉතින් ඔක්කොම ටික මේ විදියට දාගන්න. ස්පැචුල එකක් තියෙනවා නම් ඔක්කොම සෝරලා අරගන්න. ඉතින් අපි මේකට තව වතුර ටිකකුත් දාලා පස්සේ මේක ආයෙ එකතු කරගමු. ඉතින් මේ විදියට හොඳට මිශ්‍ර කරගන්න පිටි එකත් එක්ක. දැන් අපි මේ වතුර ටිකත් මේකට මේ විදියට දාලා හොඳ බැටර් එකක් හදාගමු. ඉතින් මේ වගේ විස්ක් එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට ගොඩක් ලේසි. මේ වගේ විස්ක් එකක් ලොකු ගාණක් වෙන්නේ නැහැ. ඉතින් හැම වැඩකටම ප්‍රයෝජනවත් නිසා මේ වගේ එකක් ගෙදර තියෙනවා නම් හොඳයි. ඉතින් දැන් අපි මේක හදලා ඉවරයි. අපි හදන පෑන් එකට මේ විදියට තෙල් ටිකක් ගා ගන්න. ඉතින් ඊට පස්සේ බැටර් එකෙන් ටිකක් මේ විදියට දාලා මෙන්න මේ විදියට අපේ තෝසි හදන විදියටම තමයි මේක හදාගන්න තියෙන්නේ. ඊට පස්සේ හොඳට දෙපැත්ත දාලා මේක හදාගන්න. මේකේ පොඩි වෙනසකට තියෙන්නේ මේක ටික වෙලාවක් යද්දි ලස්සනට මේක පිපෙනවා. ඉතින් සමහර ඒවා පිපෙන්නේ නැති ඒවා තියෙනවා. ඉතින් ගොඩාක් ගුණ කෑමක් මේක. ඔයගොල්ලොනුත් හදලා බලන්න. ඉතින් උදේ කෑමට අපිට මේක හදා ගන්නත් පුළුවන්. ඒ වගේම දවල් කෑමටත් හොඳයි. රෑ කෑමටත් හොඳයි. ඉතින් තුනටම අපිට මේක කන්න පුළුවන්.
ඉතින් ඒක නිසා මේක අනිවාර්යෙන් හදලා බලන්න. ඉතින් දැන් මේක හරි අපිට බාගන්න පුළුවන්. වෙනම ලුණු මිරිස්සෙම හදන්න ඕනේ නැහැ. ගෙදර ඉතිරි වෙලා තියෙන හොද ටිකක් තියෙනවා නම් අපිට රත් කරලා මේකත් එක්ක රසට කන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි රසට හදාගත් අපේ තෝසි ටික. ඉතින් ඕගොල්ලොනුත් අනිවාර්යෙන් හදලා බලන්න. මේක ගොඩාක් රසවත් ඒ වගේම ගොඩාක් පෝෂණීයයි. ඉතින් ඕගොල්ලොන්ගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් සඳහන් කරන්න. ලයික් එකක් දාන්න. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරගන්න. බලන්න ගොඩක් හොඳට මෙලකට තියෙනවා. ඉතින් දකිද්දි කන්න ආස හිතෙනවා. සාමාන්‍ය තෝස් එකක් වගේමයි රස චුට්ටක්වත් වෙනස් නැහැ. කන්න ආස හිතෙනවා. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම හදලා රස කොහොමද කියලා මට කියන්න. අපි මේකට සුදු ලුණු එකතු කරපු නිසා අපේ කෑම රුචිය වැඩි වෙනවා. ඉතින් මිරිස් දාපු නිසා පුංචි දැවිල්ලකුත් තියෙනවා. ඉතින් එහෙනම් ආයෙත් මේ විදිහේ රසවත් රෙසිපි එකක් එක්ක අපි ඉක්මනින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම නිරෝගීමත් සුබ දවසක්.